ඉතින් අපි වගේ පුංචි අයට අම්මා කියලා කියන එක හොඳ නැහැ. එකල ධර්මාශෝක රජතුමා බුදුදහම වැළඳගෙන ලංකාවට මිහිඳු මහරහතන් වහන්සේ වඩිනවා. මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට වැඩම කරලා බුදුදහම ස්ථාපනය කරනවා. එවෙලෙදී බොහෝ පිරිසක් දෙනා මේ පැවිද්දට පත් වෙනවා. इन पशु अनुला बिसव अहनवा अपिटा मेहनीन हंसला वेंट बैद पवधि वेंट बैद के थिंग अन्वेलाधिकेन अपिट पवधि कर अंट बै मगे नंगी संगमीता तेरणीन हंसेव लंकावट वडमला पवधि पवधि वेंट पुलवांकन थिंग एवेलावधि संगमीता तेरणीन हंसे जयश्री मा बोधीन हसे गे दक्षिण शाखाव रगेन लंकावट वडम करला अनुलादेवी अतल पांसीया पिरीसव मेहनीन हंसेला बाट पत्कर मेन मे विधिट भिक्षुनी हसेला मेहनीन हसेला लंका वडम करन कालेदि महानुवर राजधानी मे मेहनी ससन नतिवेन मेहनी ससन नतिवन हम अपिट मेहनी ससन नतिनो नमूत वर्तमान काले वन विट मेहनी ससन नवता गुड नगिलतीन एनामुदु वर्तमान कालेदि मेहनी हसेला भिक्षुनी हसेला पिलिगा नेने ඉතින් අපිට අපි වගේ පුංචි මෙහෙණිනාසලාට පවා සිල් මෑණියෝ දසසිල් මාතාවෝ වැනි වචන වලින් අපිට ආමන්ත්‍රණය කරනවා. ඉතින් මෑණියෝ කියලා කියන්නේ සාමාන්‍යයෙන් අම්මා කියන අර්ථය. ඉතින් අපි වගේ පුංචි අයට අම්මා කියලා කියන එක හොඳ නැහැ. ඉතින් මං ඉල්ලා සිටිනවා බොහෝ මෙහෙණිනාසලා පිට රටවල ගිහිල්ලා පවා භික්ෂුත්වය අරගෙන එනවා. ඒ වගේම තමයි මේ පුංචි වයසේදී පවා මහාන දිවියට පත් වෙනවා. ඉතින් අපිටත් මෙම ශාසනය ඉදිරි මෙහෙවරක් කරන්නට පුළුවන්. ඉතින් අද රටේ ඉන්නවා ගෞරවනීය නායක හිම්පාණන් වහන්සේලා බොහෝ දෙනෙක්. ඉතින් මම මේ නායක හිම්පාණන් වහන්සේලාගෙන් පවා ඉල්ලා සිටින්නේ අපිට හිමියේ මෙහෙණින් වහන්සේලා කියන තැන ඒ මෙහෙණින් වහන්සේලා කියන ගෞරව නාමයේ ඒ භික්ෂුත්වය අපිට හිමි කරලා දෙන්න කියලා මම කරුණාවෙන් යුක්තව ඉල්ලා සිටිනවා. මෙහෙණියක් මෙන්න පිං කර ඇත සසරේ වතු සුදු මල් පවයන් මවතට හැරේ අරහන් දජය බඹලන් දසත වෙත දිනක දිලැබේවා මෙහෙණිය කියන නාම දිනක දිලැබේවා මෙහෙණිය කියන නාම හරි වචනම් සංවර රචන
चंचल कल युग शाली